මගේ උපංගම කොළඹ මහරගම. හැදී වැඩුණෙත් එහෙම තමයි. කොළඹ කියන්නේ හරිම කලබලකාරී නොනිදන නගරයක්. ඒත් මගේ රැකියාවේ ස්වභාවය නිසා මට මගේ ජීවිතේ අවුරුදු 5ක් විතර ගත කරන්න සිද්ධ වුණේ කොළඹින් පිට පළාත්වල. ඒ කාලය ඇතුළත මම ලංකාවේ එක ප්‍රදේශවල සංචාරය කරලා තියෙනවා. කාෂ්ඨක දූවිලි පිරුණු වියලි කලාපයේ පාරවල් වල ඉඳලා මීදුමෙන් වැහිලා ගිය කඳුකරේ පැතිවල පාරවල් දක්වාම මං තනියම වාහනේ එලවගෙන ගිහින් තියෙනවා. ඒ ගමන්වලදී එක විදිහේ මිනිස්සු ආශ්‍රය කරලා තියෙනවා. නොඑක් තැන්වල නතර වෙලා තියෙනවා. මං හිතාගෙන හිටියේ ලෝකෙ ගැන, මිනිස්සු ගැන සහ මේ පරිසරය ගැන මට හොඳ අවබෝධයක් තියෙනවා කියලා. හැබැයි මේ කියන්න යන සිද්ධිය මගේ මුළු ජීවිතේම, මගේ විශ්වාසයන් ඔක්කොම කනපිට පෙරළුවා. ඒක අදටත් මතක් වෙනකොට ඇඟේ හිරි ගඩු පිපෙන, රැට නිින්ද පවා නැති කරන අතිශය බිහිසුණු අත්දැකීමක්. දෙදස් 4 දෙසැම්බර් 26 වෙනිදා කියන්නේ ලාංකිකයෝ විදිහට අපේ හදවත් වලින් කිසිම දවසක අමතක නොවෙන කම්පිත සිදුවීමක් වුණු දවසක්. සුනාමිය. මං හිතන්නේ ඔයාලා මතක් කරනවටවත් අමිහිරි ඛේදවාචකයක්. මුහුද ගොඩ ගලලා මිනිසු දහස් ගාණක් ඇසිපිය ගහන සැනින් අපිට අහිමි වෙලා ගියා. සුනාමිය ඇවිල්ලා අවුරුද්දක් විතර යනකොට ඒ මුහුදුබඩ ඛේද වාචකයට මුහුණ දුන්නු පැතිවලින් එක විදිහේ අద్භූත සිද්ධි වාර්තා වෙන්න පටන් ගත්තා. රැට මුහුදු වෙරළෙන් ඇහෙන මහා හයියෙන් කෑ ගහන විලාප හඬවල්, පාළු පාරවල් වල රැට පේන අමුතු හෙවණැලි, කවුරුවත් නැති කඩා වැටිලා තියෙන ගෙවල් වලින් ඇහෙන කුඩා දරුවන්ගේ ඇඬුම් හඬවල් ගැන ඒ පැතිවල මිනිස්සු කතා වුණා. මම සාමාන්‍යයෙන් ඔය හොල්මන් අවතාර වගේ දේවල් කොහොමවත් විශ්වාස කරන කෙනෙක් නෙමෙයි. මගේ මනස හැදිලා තිබුණේ ගොඩාක් තාර්කික විදිහට. මම හිතුවේ ඒවා නිකන් මිත්‍යා මත කියලා. එහෙමත් නැත්තම් ඒ තරම් ලොකු විනාශයක් ඇස් පනා පිටම දැක්කහම තමන්ගේ ආදරණීයන් වතුරේ ගහගෙන යනවා දැක්කහම ඒ මිනිස්සුන්ගේ හිතේ ඇති වෙලා තියෙන දැඩි මානසික කම්පනය නිසා ඔවුන්ගේ යටි හිතින්ම මවා ගන්න දේවල් කියලා. මම හැම තිස්සෙම ඒ වගේ දේවල් වලට විද්‍යාත්මක පැහැදිලි කිරීමක් හෙව්වා. ඒත් මගේ ඒ දැඩි විශ්වාසය, තර්කණය සම්පූර්ණයෙන්ම කුඩු පට්ටම් වෙලා යන්න මේ කියන්න යන සිද්ධිය හේතු වුණා. මේක වෙන්නේ සුනාමියෙන් බොහෝම කාලයකට පස්සේ. ඒ වෙද්දී ඒ අඳුරු මතකයන් මිනිසුන්ගේ හිත්වලින් ටිකෙන් ටික ඈත් වෙමුණුයි තිබුණේ. මට මගේ රාජකාරි වැඩ කටයුත්තකට හම්බන්තොටට එන්න සිද්ධ වුණා. එදා දවස පුරාම මම එක තැන්වලට යමින් සෑහෙන වෙහෙස කර දවසක් ගත කරා. හම්බන්තොට කිව්වහම ආය අමුතුවෙන් කියන්න ඕන නෑනේ. පෑවිල්ල සැරටම තියෙන පළාතක්නේ. දවල් කාලේ තිබුණු රස්නේ නිසාම මගේ ඇඟට දැනුනේ පුදුමාකාර මහන්සියක්.
වැඩ ටික ඔක්කොම ඉවර වෙනකොට සෑහෙන්න හවස් වෙලා. හිරු බැහැගෙන යනවත් එක්කම වටපිටාවේ තිබුණු රස්නය ටිකක් විතර අඩු වෙලා ගියත් ආපහු වාහනේ එලවගෙන කොළඹ යන්න බැරි තරම් මහන්සියක් මට දැනුණා. පුදුම නිදිමතක් ආවා. ඒ නිසා කොහේ හරි කමක් නැහැ. අද රැයට නතර වෙන්න පොඩි තැනක් හොයාගන්නවා කියලා මං තීරණය කළා. ඔහොම වාහනේ එලවගෙන යනකොටයි මං මේ කියන හෝටලේ දැක්කේ. ඒ පාර සාමාන්‍යයෙන් වාහන තදබදයක් තියෙන පාරක් නන් නෙමෙයි. විශේෂයෙන්ම හැන්දෑවෙද්දී ඒ පාර හරීම පාළුයි. පාර අයිනේ ටිකක් කැලෑවට වෙන්න වගේ දි รา පත් වෙච්ච මලකඩ කාපු ලොකු යකඩ බෝඩ් එකක් තිබුණා. ඒකේ බොඳ වෙච්ච පාට ගිය අකුරෙන් නමක් ගහලා තිබුණා. හැබැයි සමා වෙන්න මං සදාචාරාත්මක හේතුවක් නිසා මෙතන ඒ හෝටලේ නම නොකිය ඉන්න තීරණය කළා. හෝටලේ තියෙන්නේ ප්‍රධාන පාරෙන් මීටර් 50ක් විතර ටිකක් ඇතුළට වෙන්න. වාහනේ ඒ බොරළු පාරට දානකොටම ටයර් වලට බොරළු පෑගෙන සද්ද ඇරුණාම වෙන කිසිම සද්දයක් නැහැ. අවට පරිසරය හරිම පාළුයි. අහලක පහලක ගෙයක් දොරක් තියා කඩ මණ්ඩියක්වත් පේන්න තිබුණේ නැහැ. මං වාහනේ ඒ පැත්තට හරවනකොට වෙලාව හවස 6ට විතර ඇති. ඉර සම්පූර්ණයෙන්ම බැහැගෙන යන වෙලාව නිසා මුළු පළාතම අමුතුම අඳුරු රතු පාට සහ තැඹිලි පාටකින් වැහිලා තිබුණා. ඒ ආලෝකය නිසා දෙපැත්තේ තිබුණු විශාල ගස්වල අතු පෙනුනේ හරියට අත් දික් කරගෙන ඉන්න යෝධයෝ වගේ. හෝටලේ ඉදිරිපිට වත්තපිටිය සෑහෙන කාලෙකින් සුද්ධ කරලා නැති පාටයි. වල් පැලෑටි දනිස්ස ගාවට විතර වැවිලා තිබුණා. වාහනේ එන්ජින් එක ඕෆ් කරලා මං එළියට බැස්සා. පැත්ත පලාතක බලු බල්ලෙක්වත් පේන්න හිටියේ නෑ. හෝටලේ සෑහෙන ලොකු ගොඩනැගිල්ලක්. මගේ අනුමානේ හැටියට කාමර සෑහෙන්න තියෙන්නේ නැති. ඒත් ඒකේ තිබුණේ මහ මූසල පෙනුමක්. බිත්තිවල ගාපු තීන්ත සේරම පාට ගිහිල්ලා ගැලවිලා වැටිලා තිබුණා. සමහර තැන්වල තද කොළ පාටට දියසෙවල බැඳිලා තිබුණා. ජනෙල් වීදුරු සමහරක් කුණු බැඳිලා ඇතුළ කොහොමටවත් පේන්නේ නැති තරමට අඳුරු වෙලා තිබුණා. මං මගේ බෑග් එකත් අරගෙන හෝටලේ ප්‍රධාන දොරටුවෙන් ඇතුළට ගියා. ලොබිය ඇතුලේ ලා කහපාට බල්බ් එකක් විතරක් පත්තු වෙමින් තිබුණා. ඇතුළට යනකොට මට මුණ ගැහුණේ මේක බලාගන්න ඉන්න මිනිස්සයා විතරයි. ඔහු රිසෙප්ෂන් එකේ ලී මේසෙකට හේතු වෙලා හිටියා. ඔහු ටිකක් වයසක කෙට්ටු මිනිස්සෙක්. මූණේ තිබුණේ අමුතුම විදිහේ මහන්සි පාටක්. එයා මන් දිහා බැලුවේ හරියට අවුරුදු ගානකින් මිනිස්සෙක් දැක්කේ නෑ වගේ පුදුමෙන්. මට අද රැට නවතින්න කාමරයක් ඕනේ. මගේ කටහඬ ඒ ලොබිය පුරාම දෝංකාර දුන්නා. ඒ මිනිස්සයා කිසිම කතාවක් නැතුව එක වචනයක්වත් කතා නොකර ඔළුව වනලා මේසේ ලාච්චුවකින් යතුරක් අරගෙන මට ඉස්සර වුණා. මං එයාට පිටිපස්සෙන් ඇවිදගෙන ගියා. හෝටලේ ඇතුළත තිබුණේ තද බල නිශ්ශබ්දතාවයක්. බිම අතුරලා තිබුණු පරණ ටයිල් උඩින් අඩිය තියනකොට ඇහෙන සද්දේ පවා මුළු කොරිඩෝව පුරාම දෝංකාර දුන්නා. හරියට මම අඩි තියනවත් එක්කම තව කවුරු හරි මට පිටිපස්සෙන් අඩි තියනවා වගේ
අමුතු හැඟීමක් මට දැනුණා. මට කාමරේ හම්බුනේ ගොඩනැගිල්ලේ 3 වෙනි තට්ටුවේ අන්තිම කොනටම වෙන්න තිබුණු කාමරයක්. කොරිඩෝවේ කෙළවරටම ගිය මිනිස්සයා යතුරු කරකවලා දොර ඇරියා. දොර ඇරෙද්දී ක්‍රීස් ගාලා ඇහුණු සද්දේ මගේ දත් හිරි වැටෙන තරම්. කාමරේ ඇතුලෙන් ආවේ සෑහෙන කාලයක් වහලා තිබුණු තැනකින් එන පරණ පුස්ගඳක්. මිනිස්සයා දොර ඇරලා දීලා මන් දිහා එක පාරක් බලලා කිසිම දෙයක් නොකිය යන්න ගියා. ඔහුගේ අඩිසද්දේ ටිකෙන් ටික ඈතට ගිහින් නැසී ගියා. මං කාමරයට ගිහින් ලයිට් එක දාලා බෑග් එක පැත්තකින් තියලා කෙලින්ම ගියේ ජනෙල් ගාවට. මට ඕන වුණේ කාමරේට හොඳ හුලන් ටිකක් ගන්න. මං ජනෙලේ ඇරියා. දෙයනේ. ජනෙල්ලෙන් එළිය බලනකොට පේන්නේ මහා ඝන කටුපඳුරු කැලෑවක්. කළුවර වැටිගෙන එන හින්දා ඒ කැලෑව පෙනුනේ මහා කළු පාට තාප්පයක් වගේ. ඊට එහායින් අනන්තයේ දක්වා විහිදුණු වෙල්යායක්. එකම එක එළියක්වත් කොහේවත් පේන්න තිබුණේ නෑ. තද හුළඟ කියන එක හම්බන්තොටට අමුතු දෙයක් නෙවෙයි. ඒත් එදා ඒ වෙලාවේ ඒ හුළඟේ තිබුණේ හරිම අස්වාභාවික ගතියක්. හුළඟ කටුපඳුරු අස්සෙන් රිංගල එනකොට ඇහුනේ හරියට කවුරු හරි දුකෙන් වේදනාවෙන් විලාප දෙනවා වගේ අමුතුම මූසල සද්දයක්. ඒ සද්දේ ඇහෙනකොට මගේ යටිහිතට අමුතුම බයක් දැනෙන්න ගත්තා. මං ඉක්මනටම ජනෙල්ලේ තද කරලා වහලා දැම්මා. කරදරකාරී සිතුවිලි ඔක්කොම අමතක කරලා දාලා මට ඕන වුණේ කොහොම හරි මේ රෑ ගෙවලා දාලා නිදාගෙන උදේම නැගිටලා ආපහු යන්න විතරයි. මම හෝටලේට එනකොටම මගින් රෑ කෑම එක අරගෙනයි ආවේ. හම්බන්තොට ටවුම පහු කරනකොටම දැක්ක බුෆේ කඩේකින් කෑම එකක් පාර්සල් කරගත්තා. මං ඒ කෑම පාර්සලේ කාමරේ තිබුණු මේස උඩින් තියලා වොෂ්රූම් එකට ගියා. දවස පුරාම ඇඟේ දැවටුණු දූවිලි සහ මහන්සිය හොදගන්න. වොෂ්රූම් එකේ දොර ඇරියහමත් ආවේ අර කාමරේ තිබුණු පුස්කඳමයි. ඇතුලේ තිබුණේ බොඳ වෙච්ච කහට බැඳුණු කණ්ණාඩියකුයි මලකඩ කාපු ෂවර් එකකුයි විතරයි. මං ටැප් එක ඇරියා. ඒකෙන් වතුර එන්න කලින් ඇහුනේ හුලන් සද්දයක්. ඒක හරියට මොකෙක් හරි ගොරවනවා වගේ. ඊට පස්සේ එක පාරටම වතුර පාරක් කඩාගෙන ආවා. ඒ වතුර ටික ඇඟට වැටෙනකොටම මාව ගැස්සිලා ගියා. වොෂ්රූම් එකේ වතුරවල පවා තිබුණේ අසාමාන්‍ය සීතලක්. ඒ සීතල වතුරෙන් ඉක්මනට ඇඟ හොද ගන්නකොට මට නිකමට වගේ කණ්ණාඩිය දිහා බැලුණා. ඒ බොඳ වෙච්ච කණ්ණාඩිය අස්සෙන් මගේ පිටිපස්සේ තව කවුරු හරි හිටගෙන ඉන්නවා වගේ අමුතු හැඟීමක් තප්පරයකට මගේ හිතට ආවා. මං ඉක්මනට හැරිලා බැලුවා. ඒත් කිසිම කෙනෙක් හිටියේ නැහැ. මං හිතුවා ඒක මගේ මහන්සිය නිසා හිතින් මවාගත්ත මනස්ගතයක් කියලා. ඇඟ හොදගෙන ඇවිල්ලා මං කාමරේ වටපිටාව හොඳට පරීක්ෂා කළා. කලින් කිව්වා වගේ මං හොල්මන් විශ්වාස නොකලත් මේ පරිසරයේ තිබුණු පාළු බව, අර මිනිස්යාගේ අමුතු හැසිරීම සහ මේ ගොඩනැගිල්ලේ තියෙන මූසලකම නිසාම මගේ හිතේ පොඩි අවිනිශ්චිත බවක් සහ බයක් හැංගිලා තිබුණා. ඒ නිසාම මං කාමරේ දොර ළඟට ගිහින් ඒකේ අගුල හොඳට ලොක් කළා. ඊට පස්සේ ජනෙල් ඔක්කොම ළඟට ගිහින් ඒවා තදින් වැහුවා. ජනෙල් පියන්වල ලොක් පවා පරීක්ෂා කළා. කාමරේ හතර වටේම බිත්ති අඩුම තරමේ හුළඟකටවත් පොඩි සතෙකුටවත්
මීයෙකුටවත් ඇතුළට එන්න බැරි විදිහට හැමදේම සම්පූර්ණයෙන්ම වහලයි තිබුණේ. වෙලාව රෑ 8:00ට විතර ඇති. මම ළඟ තිබුණු පුටුව ඇදලා අරන් මේසෙ ළඟින් වාඩි වෙලා කෑම පාර්සලේ දිග ඇරියා. කෑම එක ඒ වෙද්දිත් හොඳටම නිවිලා. බත් එක්ක පරිප්පුයි, බීටුයි, ගොටුකොළ සම්බෝලෙකුයි බිත්තරයක් බැදලයි තමයි මං ගෙනත් තිබුණේ. පාළු කාමරයේ ඇතුලේ කිසිම සද්දයක් නැහැ. උඩින් කැරකෙන පරණ සිවිලින් ෆෑන් එකේ ඒකාකාරී සද්දෙ විතරක් කාමරේ පුරා ඇහෙද්දි මං ඒ කෑම එක කෑවා. කෑම එකේ කිසිම රහක් මට දැනුනේ නැහැ. මට ඕන වුණේ බඩගින්න නිවා ගන්න විතරයි. කෑම එක කාලා ඉවර වෙලා අත හොදගෙන මං මගේ ලැප්ටොප් එක ඔන් කරගත්තා. පහුවදාට කොළඹ යවන්න ඕන කරන ලියකියවිලි වැඩ වගේක් ඉවර කරගන්න මං වාඩි වුණා. වෙලාව රෑ 10ට විතර කිට්ටු වුණා. දවස පුරාම වාහනේ එළවපු මහන්සියයි ඇඟේ තිබුණු තෙහෙට්ටුවයි නිසාම මගේ ඇස් ඉබේටම පිය වෙන්න පටන් ගත්තා. ඔළුව බර වෙලා තවත් එක අකුරක්වත් ටයිප් කරගන්න බැරි තත්වයට මං පත් වුණා. වැඩ ටික සේව් කරලා ලැප් එක වහලා මං ඇඳට ගියා. බිත්තියේ තිබුණු ප්‍රධාන ස්විච් එකෙන් ලයිට් සේරම නිවලා දැම්මා. ලයිට් නිව්වහම කාමරේ ඇතුලේ තිබුණේ කට්ට කළුවරක්. ජනෙලෙන් එළියේ කිසිම ආලෝකයක් නැති නිසා කාමරේ ඇතුළට චුට්ටක්වත් එළිය වැටුනේ නැහැ. ඒ කළුවරත් එක්කම මට ඇහෙන්න ගත්තා පරිසරයේ සද්ද. ඈත කැලෑව පැත්තෙන් ඇහෙන බක මූණන්ගේ බියකරු සද්දයි. කටු පඳුරු තද හුලකට හැපිලා ෂ් ගාලා ඇහෙන සද්දේ විතරයි ඇහුනේ. ඒ සද්ද හරියට කවුරු හරි රහසින් කතා කරනවා වගේ. ඒත් ඒ කිසිම දෙයක් මගේ නිදිමතට බාධාවක් වුණේ නැහැ. කිසි වෙනසක් නැතුව වෙනදා වගේම මං ඇඳේ දිගා වුණා. පැය භාගයක් වගේ යන්න ඇති. මට තද නිින්දක් ගියා. හරියටම වෙලාව කීයද කියලා මන් දන්නේ නැහැ. රෑ 12ට 1ට විතර ඇති. මුළු හෝටලේම අතිශයින්ම නිශ්ශබ්දයි. මං හිටියේ තද නිින්දක. එක පාරටම මට නිින්දෙන් වගේ දැනුණා මගේ කකුලට අමුතුම සීතලක් එනවා. හුලං වදිනකොට එන සීතලක් නෙමෙයි. හරියටම අයිස් කැටයක් වගේ දෙයක් කකුලේ ගෑවෙනවා වගේ හිරිගඩු පිපෙන ඇට මිදුළු දක්වා කිඳා බහින අමුතුම සීතලක්. මං ඇඳගෙන හිටියේ කොට කලිසමක් නිසා මගේ කකුල් දෙකම තිබුණේ නිරාවරණය වෙලා. නින්ද බාගෙට තිබ්බ නිසා මං ඒක එච්චර ගණන් ගත්තේ නෑ. මං හිතුවේ ෆෑන් එකේ හුළඟට කකුල සීතල වෙලා කියලා. මං කකුල පොඩ්ඩක් ගසලා අනිත් පැත්තට හරවලා ඇඳේ රෙද්දෙන් කකුල වහගන්න උත්සාහ කරමින් දිගටම නිදාගන්න හැදුවා. ලයිට් නිවලා තිබ්බ නිසා කාමරේ ඇතුලේ කිසිම දෙයක් පේන්නේ නැහැ. හැබැයි තව තප්පර කීපයක් යනකොට ආපහු සැරයක් මට ඒ අයිස් වගේ සීතලම දැනෙන්න පටන් ගත්තා. මේ පාර ඒක නිකම්ම සීතලක් නෙමේ. ඒක මොකක් හරි භෞතික ස්පර්ශයක්. හරියටම මගේ දකුණු කකුලේ මාපට ඇඟිල්ල වටේට මොකද්දෝ තෙත ගොරෝසු සීතල දෙයක් එතුණා වගේ මට දැනුණා. ඒක මගේ ඇඟිල්ල වටේට හිර වෙනවා මට හොඳටම දැනුණා. මගේ නිින්ද සම්පූර්ණයෙන්ම එසැනින් කැඩිලා ගියා. මං ඇස් දෙක පුළුවන් තරම් ලොකු කරලා ඇරියා. ඒත් කළුවර නිසා මොකවත්ම පෙනුනේ නැහැ. මං කිසිම සද්දයක් නොකර පොඩ්ඩක්වත් හෙලවෙන්නේ නැතුව මගේ හුස්ම ගන්න එක පවා නවත්තලා
හොඳ සිහියෙන් මොකද්ද මේ වෙන්නේ කියලා කල්පනාවෙන් හිටියා. මගේ මුළු ඇඟම ගල් වෙලා ලේ ගමනයක් නැවතිලා වගේ මට දැනුනේ. දෙවියනේ ඒක හරියටම බල්ලෙකුගේ වගේ ටිකක් ලොකු දිග රළු දිවක්. හැබැයි මං දැක්කේ නෑ. මට ඒක හොඳටම ඉතාම පැහැදිලිව දැනුණා. ඒ දිව මගේ දකුණු කකුලේ මාපට ඇඟිල්ල හිමීට ලෙව කනවා. ඒකේ තිබුණු රළු බව හරියට වැලි කඩදාසියක් අතුල්ලනවා වගේ මගේ හම හීරෙනවා වගේ මට දැනුණා. ඒක අයිස් වගේ සීතලයි. ඒ වගේම ඝන කෙල වගේ දෙයක් තියෙනවා කියලා දැනුණා. කීප වතාවක්ම ඒ දිව එහාට මෙහාට මගේ ඇඟිලි කරු අස්සේ ගිහින් මුළු මාපට ඇඟිල්ලම ඉතාම හෙමින් හැබැයි තදින් ලෙව කෑවා. හරියට මොකෙක් හරි මහා ලොකු සතෙක් තමන්ගේ ගොදුරේ රස බලනවා වගේ. ඒ මොහොතේ මට දැනුණු බය වචනෙන් විස්තර කරන්න බෑ. මගේ මොලේ වැඩ කරන එක නැවතුණා. මේ ලොක් කරපු 3 වෙනි තට්ටුවේ තියෙන කාමරේට බල්ලෙක් එන්නේ කොහොමද? මේ මොකාද මගේ කකුල ගාව ඉන්නේ? තප්පර ගාණක් මං ඒ විදිහටම හුස්ම ගන්නේ නැතුව ගල් වෙලා හිටියා. මගේ පපුව ඇතුලේ හදවත ගැහෙන සද්දේ මටම ඇහුණා. ඊට පස්සේ මට පාලනය කරගන්න බැරි තරමේ බයක් ඇඟ පුරාම දිව්වා. ඉබේටම මගේ උගුරෙන් මහා හයියෙන් කෑ ගැහුණා. මුළු හෝටලේම දෙවනත් වෙන්න කෑ ගහගෙන මං එක පාරටම ඇඳෙන් නැගිට්ටා. නැගිට්ට පාරට පය පැටලිලා මාව කෙලින්ම ඇඳෙන් බිමට විසිවුණා. මගේ වැලමිටක් බිම වැදිලා තද වේදනාවක් ආවත් මට ඒක දැනුන්නේ. අඳුරේ මාතපත ගාලා පිස්සුවෙන් වගේ බිත්තිය දිගේ අත යවලා මං බිත්තියේ තිබුණු ස්විච් එක හෙව්වා. අතට අහුවෙච්ච ගමන් මං ඒක දැම්මා. මුළු කාමරේම එක පාරටම එළිය වුණා. ආලෝකය ඇස්වලට වැටෙනකොටම මං ඇඳගාවට පැනලා කාමරේ හැම මුල්ලක්ම බැලුවා. ඇඳ යටට නැවිලා බැලුවා. ඇඳුම් දාන කබඩ් එක ඇරලා බැලුවා. වොෂ්රූම් එකේ දොර ඇරලා බැලුවා. කාමරේ ඇතුලේ කිසිම කෙනෙක් නැහැ. කිසිම සතෙක් නැහැ. අඩු ගානේ කූඹියෙක්වත් පේන්න නැහැ. දොර මං වහපු විදිහටම ඇතුලෙන් ලොක් කරලා තියෙනවා. ජනෙල් ටික අඟලක්වත් ඇරිලා නැහැ. හැමදේම මං නිදාගන්න කලින් තිබ්බ විදිහටම තියෙනවා. මොනවා? එහෙනම් මගේ කකුල ලෙව කෑවේ මොකද? ඒ අයිස් වගේ සීතල ගොරෝසු දිව කාගේද? මගේ මුළු ඇඟම දාඩියෙන් නෑවිලා මගේ අත් කකුල් වෙවුලනවා. පපුව ගැහෙන සද්දේ කාමරේටම ඇහෙනවා වගේ. මං හිටගෙන හිටපු තැනින් අඩියක්වත් හෙල්ලෙන්න මට පණ තිබුණේ නෑ. මේ කාමරේ මේ අදෘශ්‍යමාන අතිශය භයානක දේත් එක්ක තවත් එක තප්පරයක්වත් ඉන්න බෑ කියලා මට හොඳටම තේරුණා. මරණය මගේ ළඟම තියෙනවා වගේ හැඟීමක් මගේ ඇඟ පුරාම දිව්වා. ඒ අයිස් වගේ සීතල රළු දිව මගේ කකුලේ ගෑවුණු භයානක මතකයත් එක්ක මං තප්පරයක්වත් ඒ කාමරේ ඇතුලේ හිටියේ නෑ. මගේ ලැප් එකවත් ඇඳුම් බෑග් එකවත් අඩුම තරමේ වාහනේ යතුරුවත් ගත්තේ නෑ. ඇඳගෙන හිටපු කොට කලිසමයි ටී-ෂර්ට් එකයි පිටින්ම පිස්සුවෙන් වගේ දොර ඇරගෙන කොරිඩෝවට පැන්නා. කොරිඩෝවේ කිසිම ලයිට් එකක් පත් වුණේ නෑ. ජනෙල් වලින් එන සුදු මැලි හඳ එළිය විතරක් තනින් තන පොළවට වැටිලා තිබ්බා. මං දිග කොරිඩෝව දිගේ පඩි පෙළවල් වලින් පල්ලෙහාට දුවගෙන ගියේ මගේ පණ බේරගන්න තියෙන දැඩි ආසාවට. ඒ දුවනකොට මට දැනුනේ මගේ පිටිපස්සෙන් මොකෙක් හරි ලොකු සතෙක් නියපොතු වලින් පොළව හූරගෙන මාව පන්නගෙන එනවා වගේ
අමුතු හැඟීමක්. හෝටලේ පුරාම මගේ අඩිසද්දෙයි මගේ හතිසද්දෙයි මහ භයානක විදිහට දෝංකාර දුන්නා. කවුරුත් නැද්ද? කවුරුත් නැද්ද? මං කෑ ගැහුවා. මුළු හෝටලේම කිසිම කෙනෙක් නැහැ. මගේ කෑ ගැහිල්ලට උත්තර දුන්නේ ඒ මූසල නිශ්ශබ්දතාවය විතරයි. මං කෙලින්ම දිව්වේ ලොබිය පහු කරගෙන අර හෝටලේ බලාගන්න මිනිස්සයා හිටපු කාමරේ පැත්තට. ගිහිල්ලා පිස්සුවෙන් වගේ අත් දෙකෙන්ම ඒ දොරට ගහගෙන ගියා. දොර අරින්න දෙයියනේ, මේ දොර අරින්න. විනාඩි ගාණක් මං එහෙම කෑ ගහනකොට එකපාරටම ඇතුලෙන් අගුලක් අරින සද්දයක් ඇහුණා. ටික වෙලාවකින් දොර ඇරුණා. අර මිනිස්සයා ඇස් දෙකත් පොඩි කර කර එළියට ආවා. එයා මන් දිහා බැලුවේ මං මහ රෑ කෑ ගහන එක ගැන කිසිම පුදුමයක් නැති ගානට. "ඇයි මහත්තයා, මොකද වුනේ?" ඔහු ඇහුවේ ඊටාම සංසුන් කටහඬකින්. මං හුස්මක් නොගෙන වේවුලන කටහඬින් දාඩිය පෙරාගෙන මට වෙච්ච දේ අකුරක් නැර විස්තර කළා. මගේ කකුලට දැනුණු ඒ අයිස් වගේ සීතල රළු දිව ගැන මං කියද්දි මගේ මුළු ඇඟම ආයෙමත් හිරි වැටිලා ගියා. මං හිතුවේ ඒ මිනිස්සයා බය වෙයි, කලබල වෙයි, නැත්තම් මං බොරු කියනවා, මට පිස්සු කියලා හිතයි කියලා. ඒත් පුදුමයකට වගේ එයා ඒක අහගෙන හිටියේ කිසිම හැඟීමක් නැතුව. ඔහුගේ මූණේ එක ඉරියව්වක්වත් වෙනස් වුණේ නෑ. මිනිහා ඒ වෙලාවේ මට මොකුත්ම කිව්වේ නෑ. අඩුම තරමේ ඒ මොකෙක්ද කියලාවත් වෙන විස්තරයක්වත් ඇහුවෙත් නෑ. හරියට මේ හෝටලේට එන හැමෝටම ඔය වගේ දේවල් වෙනවා, ඒක සාමාන්‍ය දෙයක් වගේ තමයි එයාගේ බැල්ම තිබුණේ. එයා එකපාරක් ගැඹුරු හුස්මක් අරගෙන හෙමින් සැරේ මෙහෙම කිව්වා. "හරි මහත්තයා, ගණන් ගන්න එපා. මහත්තයාට හිතට අවුල් නම්, බයයි වගේ නම් අද රෑට මේ කාමරේ මගෙත් එක්ක ඉන්නකෝ. උදේම යන්න බැරිය?" මං සාමාන්‍යයෙන් මොන යකාටවත් බය නැති, තනියම ඕනම තැනක ඉන්න පුළුවන් කෙනෙක් වුණත් ඒ වෙලාවේ මගේ හිත කොච්චර ගැස්සිලා කම්පණය වෙලා තිබුණද කියනවනම් මං කිසිම ප්‍රශ්නයක් අහන්න නැතුව ඔහුගේ යෝජනාවට එකඟ වුණා. මට ඕන වුණේ තනියම ඉන්නේ නැතුව කවුරු හරි මිනිස්සෙක් ළඟින් ඉන්න එක විතරයි. මං ඒ මිනිස්සයාගේ කාමරේ පැත්තකින් තිබුණු පරණ ලී පුටුවකින් වාඩි වුණා. කාමරේ ඇතුලේ තිබුණේ පුදුමාකාර දූවිලි ගඳක්. මිනිස්සයා මන් දිහා ආයෙත් සැරයක්වත් බලන්නේ නැතුව ඇඳේ අනිත් පැත්තට හැරිලා පොරවගෙන නිදාගත්තා. මට නිින්දක් අහලකවත් තිබ්බේ නැහැ. මගේ හදවත තාමත් ගැහෙනවා. මම පැය 2-3ක් විතර එහාට මෙහාට හැරි මගේ ෆෝන් එක ඔබා හිටියා. වෙලාව පාන්දර 1, 2, 3 විදිහට ටිකෙන් ටික ගෙවිලා ගියා. ෆෝන් එකේ බැටරි ප්‍රතිශතය බැහැලා ගිහින් අන්තිමට ෆෝන් එක සම්පූර්ණයෙන්ම ඕෆ් වෙලා ගියා. ඒත් එක්කම මාව අර මූසල කළුවරට ආයෙමත් කොටු වුණා. අන්තිමේදී පාන්දර ජාමේ 5-6 විතර වෙනකොට අධික මානසික සහ කායික වෙහෙස නිසාම මට ඒ පුටුව උඩම එහෙම්මම නිින්ද ගිහිල්ලා තිබුණා. මම එක පාරටම ගැස්සිලා ඇහැරෙනකොට උදේ 9ට විතර ඇති. කාමරේ ජනෙල්ලෙන් හොඳට ඉර එළිය වැටිලා තිබ්බා. රෑ තිබුණු ඒ මූසල භයානක ගතිය උදේ ඉර එළියත් එක්කම මැකිලා ගිහින් තිබ්බා. කුරුල්ලන්ගේ සද්දේ පවා ඈතින් ඇහුණා. ඇස් දෙක පිහදාලා මං වටපිට බැලුවා. ඊයේ රෑ මට ඉන්න දීලා අර නිදාගත්ත මිනිස්සයා කාමරේ කොහෙවත් හිටියේ නෑ.
ඇඳේ රෙද්ද පවා තිබුණේ කවුරුවත් නිදාගත්තේ නැති ගානට ඊටමත් පිළිවෙලට නවලා. මට ආයෙමත් සැරයක් හිතට අමූතම අවුලක් දැනෙන්න පටන් ගත්තා. මේ හැමදේම ඇතුලේ මොකද්ද ලොකු වැරැද්දක් තියෙනවා කියලා මගේ යටිහිත මට කෑ ගහලා කිව්වා. රෑ වෙච්ච සිද්ධියත් එක්ක මට මේ හෝටලේ තවත් එක විනාඩියක්වත් ඉන්න ඕන උනේ නෑ. මං ටක් ගාලා නැගිටලා කාමරෙන් එළියට ගියා. එළියේ හොඳට ඉර පායලා පරිසරේ ලස්සන්ට පේන්න තිබ්බා. ඊයේ රෑ කළු පාට අඳුරු කැලෑවක් වගේ පෙනුණු ඒ ඉස්සරහ වත්ත අද සාමාන්‍ය විදිහට පේනවා. මං හෝටලේ ප්‍රධාන දොරටුවෙන් එළියට යනකොට දැක්කා මිනිස්සෙක් හෝටලේ ඉස්සරහ වත්තේ අර වැවිලා තිබුණු තනකොළ කපකපා ඉන්නවා. තනකොළ කපන මැෂින් එකේ සද්දෙත් එක්කම කැපුණු තනකොළවල සුවඳ වටේටම පැතිරිලා තිබ්බා. මං හිතුවේ මේ ඉන්නේ ඊයේ රෑ හිටපු මිනිස්සයා උදෙන්ම නැගිටලා වත්ත සුද්ධ කරනවා ඇති කියලා. මං ඔහුට කතා කරලා යන්න කියලා හිතාගෙන ළඟට ගියා. ඒත් මං ළඟට යනකොටයි දැක්කේ ඊයේ රෑ හිටපු මිනිස්සයා නම් නෙමෙයි. මේ ඊට වඩා ටිකක් තරුණ ශක්තිමත් වෙන කෙනෙක්. එයා ඇඳගෙන හිටියෙත් කම්කරුවෙක් අඳින විදිහේ ඇඳුමක්. මං එනවා දැකලා ඒ මිනිස්සයා තනකොළ කපන මැෂින් එක ඕෆ් කරලා නැගිටලා මන් දිහා පුදුමෙන් වගේ බැලුවා. එයාගේ මූණේ තිබුණේ බලාපොරොත්තු නොවුණු කෙනෙක් දැක්කහම ඇතිවෙන විදිහේ හැඟීමක්. මගේ දිහා බලලා එයා මගෙන් අමුතුම ප්‍රශ්නයක් ඇහුවා. සර් මේ ෂෝට් ටයිම්ද නයිට්ද? ඒ මිනිස්සයා ඒක ඇහුවේ හරියට මං කැලෙන් කඩාපාත් වෙච්ච අමුතු සතෙක් දිහා බලනවා වගේ පුදුමෙන්. මට මුකුත් තේරුනේ නෑ. මං හිතුවේ ඊයේ රෑ හිටපු කෙනා ගෙදර ගිහිල්ලා මේ වෙන කෙනෙක් අද උදේ අලුතෙන් වැඩට ඇවිල්ලා ඇති කියලා. මාත් ඒක වැඩි ගණන් නොගෙන මගේ තියෙන කලබලේ හංගගෙන සාමාන්‍ය විදිහට උත්තර දුන්නා. නෑ මං ඊයේ රෑ තමයි ආවේ. නයිට් එකට හිටියේ. මගේ මේ බඩු ටිකයි වාහනේ යතුරුයි ඔක්කොම උඩ කාමරේ තියෙනවා. මං දැන් තව චුට්ටකින් යනවා. මේ රෑ හිටපු කෙනාකෝ? මං එහෙම කියනකොටම ඒ මිනිස්යාගේ මූණේ තිබුණු ලේ ඔක්කොම හිඳිලා ගියා. සුදු මැලි වුණු එයාගේ මූණ දැක්කාම මට තේරුණා මොකක් හරි මහා ලොකු බරපතල දෙයක් වෙලා තියෙනවා කියලා. මිනිහා අතේ තිබුණු තනකොළ කපන මැෂින් එක අතෑරියා. එකපාරටම මගේ ළඟට දුවගෙන ආවා. ඇවිල්ලා මගේ ඇස් දෙක දිහා බය වෙලා වගේ බලලා වේවුලන කටහඬින් මෙහෙම කිව්වා. සර් මොනවා කියනවද මේ? සර් මේ හෝටලේ ගොඩ කාලයක් වහලායි තිබ්බේ. මේකේ කවුරුවත් නැහැ. අවුරුදු ගානකින් මේකට බල්ලෙක්වත් රිංගලා නැහැ සර්. මං අද තමයි මේක සුද්ධ පවිත්‍ර කරලා හෝටලේ ආපහු අරින්න කියලා අයිතිකාරයා එවලා ආපු කෙනා. ඔහුගේ කටහඬ වේවුලනවා. ඒ වචන ටික ඇහෙනකොට මගේ ඔළුව කැරකෙන්න ගත්තා. මොනවද ඔයා මේ කියන්නේ? මට පිස්සු කියලා හිතුවද? ඊයේ රෑ මම එනකොට මෙතන මිනිසෙක් හිටියා. වයසක කෙට්ටු කෙනෙක්. එයා තමයි මට තුන්වෙනි තට්ටුවේ කාමරේ ඇරලා දුන්නේ. ඊට පස්සේ මං රෑ නිදාගත්තේ පල්ලෙහා එයාගේ කාමරේ. මං කිව්වා. ඒ මිනිස්සයා ඔළුවේ අත් දෙක බැඳගෙන පිටිපස්සට අඩියක් තියලා අර පරණ දි รา පත් වෙච්ච හෝටලේ දිහා බැලුවා. ඔහුගේ ඇස්වල කඳුළු පිරෙනවා මං දැක්කා. අනේ දෙයියනේ සර්, මං කොහොම කියන්නද මේක? සුනාමි ආපු දවස මට අද වගේ මතකයි. මුහුදේ ඉඳන් ආපු ඒ මහා වතුර කන්ද ගොඩබිම දිගේ කැලෑ පීරගෙන ඇවිල්ලා මේ හෝටලේ තිබුණු පැත්තට කඩා වැදුනා. මුළු හෝටලේම තප්පර ගානකින් වතුරෙන් යට වුණා සර්. හේ ආපු වතුර පාරේ වේගෙට
හෝටලේ පහළ තට්ටුව සම්පූර්ණයෙන්ම යට වුණා. ඒ වෙලාවේ හෝටලේ බලාගන්න හිටපු මිනිස්සයයි එයාගේ බල්ලයි දෙන්නම මේක ඇතුලේ හිර වෙලා මැරුණා සර්. හෝටලේ විනාශ වෙලා ගියාට පස්සේ කවුරුවත් මේ පැත්ත පලාතේ ආවේ නැහැ. අවුරුදු ගානකට පස්සේ අද තමයි සර් අපි මේ ආපහු මේකේ දොරවල් ඇරියේ. ඔහු එකපාරටම කතාව නවත්තලා මගේ දිහා බැලුවා. ඔහුගේ ඇස්වල තිබුණේ මහා භීතියක්. ඒ වගේම තේරුම් ගන්න බැරි ප්‍රශ්නාර්ථයක්. සර් ඊයේ රෑ හෝටලේ ප්‍රධාන දොරවල් සේරම ඉබි අතුරු දාලා වහලා තියෙද්දි සර් කොහොමද සර් ඇතුළට ආවේ? ඒ ප්‍රශ්නේ ඇහෙනකොට මගේ මුළු ඇඟේම දුවපු ලේ ටික ඔක්කොම වතුර වෙලා යනවා වගේ මට දැනුණා. මගේ කකුල් දෙක පණ නැති වෙලා ගියා. එහෙනම් ඊයේ රෑ මට දොර ඇරලා දුන්නේ කවුද? මම රෑ නිදාගත්තේ අවුරුදු ගානකට කලින් වතුරේ හිර වෙලා මැරුණු මිනිහාගේ කාමරේ ඒ අවතාරෙත් එක්කද? ඊටත් වඩා භයානක දේ තුන්වෙනි තට්ටුවේ දොර ජනෙල් වහලා තිබුණු කාමරේදී මගේ කකුල ලෙව කෑවි ඒ වතුරේ ගිල්ලා මැරුණු බල්ලගේ දිවෙන්ද? මං ගැහෙන හදවතින් යුතුව ආපහු හැරිලා හෝටලේ තුන්වෙනි තට්ටුවේ මං හිටපු කාමරේ ජනෙල් දිහා බැලුවා. එළියේ කොච්චර හොඳට ඉර පායලා තිබ්බත් ඒ ජනෙල්ලේ වීදුරුව අස්සෙන් කවුදෝ කෙට්ටු අඳුරු සෙවණැල්ලක් තමන්ගේ ලොකු බල්ලත් එක්ක හිටගෙන මන් දිහා බලාගෙන ඉන්නවා වගේ මට පෙනුණා. මට බඩු ගේන්න, වාහනේ යතුරු ගේන්න, උඩට යන්න සිහියක් තිබුණේ නැහැ. ඒ වෙනකොට මගේ වාහනේ කොහොම වත්තට ආවද කියන එකත් මට ප්‍රහේලිකාවක්. ඇත්තටම මගේ සිහිය විකල් වුණා වගේ දැනුණා. මං අර වැඩ කරන මිනිස්සයාගේ උදව්වෙන් මගේ හොඳම යාළුවෙක් එහාට ගෙන්නගෙන තමයි ආපහු කොළඹ ආවේ. මොකද වාහනේ ඩ්‍රයිව් කරන්න තරම් නිරවුල් මානසිකත්වයක් මට ඒ වෙලාවේ තිබුණේ නැහැ. මං ආයේ කවදාවත් ඒ පැත්ත පලාතේ ගියෙත් නැහැ. හැබැයි අදටත් අවුරුදු ගාණක් ගෙවිලා ගිහිල්ලත් රැට නිදා ගන්නකොට මගේ දකුණු කකුලේ මාපටැඟිල්ල වටේට ඒ අයිස් වගේ සීතල රළු දිව එතෙනවා වගේ මට දැනෙනවා. ඒ මතකය මගේ ජීවිත කාලෙටම මාව